පෘථිවිය මෙන් 5.6ක ගුණයක් විශාල අද්භූත ඇසක පෙනුමක් ගන්නා රතු වාමනයෙක් වටා කැරකෙන සුපිරි පෘථිවියක් ගැන අහලා තියෙනවද? මේකේ සමහර විට ජීවයක් පවතින්නත් පුළුවන්. ඇහැක් වගේ පේන අපේ පෘථිවියට සමාන ජීවයක් පවතින්න ඉඩ තියෙන මේ පුදුමාකාර ග්‍රහ ලොව ගැන දන්නවද? මේ ග්‍රහ ලෝකය පිහිටලා තියෙන්නේ පෘථිවියේ ඉඳන් ආලෝක වර්ෂ 40ක් පමණ දුරින්. LH 1140 කියලා නම් කරපු මේ ග්‍රහ ලෝකය දැනට සොයාගෙන තියෙන සුපිරි පෘථිවියක් විදියටයි සලකන්නේ. LHS 1140 කියන රතු වාමන තාරකාව වටා කක්ෂගත වෙලා තියෙන මේ පුදුමාකාර ග්‍රහ ලෝකය වාසයට සුදුසු පරිසර තත්ත්ව තිබිය හැකි ග්‍රහ ලෝකයක් වෙනවා. මේක හොයාගත්තේ M-Earth කියන ප්‍රොජෙක්ට් එක මගින් 2017 වසරේදී. මේ ග්‍රහ ලෝකයේ ස්කන්ධය පෘථිවි ස්කන්ධය මෙන් 5.6ක ගුණයක් පමණ බව නිගමනය කරලා තියෙනවා. ඒ වගේම මේ මත ද්‍රව ජලය සහිත සාගර ඇති බවට විශ්වාස කරනවා. මේකට සුපිරි පෘථිවියක් කියන්නේ ඇයි කියලා දැන් හිතාගන්න පුළුවන්නේ. මේ ග්‍රහ ලෝකයේ තියෙන මේ සුවිශේෂී ඇසක පෙනුමට හේතුවත් එහි ඇති සාගරය බවට විශ්වාස කරනවා. ඒ වගේම ජීවයට හිතකර ග්‍රහ ලෝකයක් තිබිය යුතු බොහෝ සාධක මේ තුළ පවතින බවත් දැනට කරලා තියෙන නිගමනයන්ට අනුව මේ LHS 1140 මත ජීවයක් පැවතිය හැකි බවට බලාපොරොත්තු පවතිනවා..